නත්තලෙන් පස්සේ තියෙන ඕඩර්ස් පැක් කරගෙන යන ගමන් තියෙන්නේ. ඉතින් මට හිතුණා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඉතින් මේක ඇතුලේ අපේ හෙයාර් සීරම් එක තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක තමයි අපේ පැකේජින් එක. සීරම් එක තියෙන, ඒ වගේම ෆ්‍රී මම දෙන ෂීට් මාස්ක් එකක් තියෙනවා මෙතන. ඉතින් ඉතාලියේ උණු වතුර නාලා මොන දේ කරලවත් කොණ්ඩේ වැවෙන්නේ නැහැ කියන අයට, කොණ්ඩේ හැලිලා යන අයට බය නැතුව අපේ සීරම් එක යූස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මම හෙයා කට් කරා මේ ළඟදී පුදුම තරම් ඉක්මනට වැවිලා තියෙන්නේ. මම ලේයර් කට් එකක් කරෙත් ඒකත් ෆුල් ලේයර් එකක් කරේ. හැබැයි ඉක්මනට කොණ්ඩේ වැවිලා තියෙනවා. ඉතින් ගත්ත අයගෙනුත් හොඳ ෆීඩ්බැක්ස් තියෙනවා. ඒගොල්ලෝ කිව්වා ඇත්තටම හොඳයි, වෙනදට නාද්දි කොණ්ඩේ යනවා, දැන් කොණ්ඩේ යන්නේ නැහැ, ගොඩක් අඩු වෙලා තියෙනවා කියලා. ඉතින් පොඩි දවස් ගානකට ඒ කිව්වේ, තාම මාසයක්වත් යූස් කරන්නේ නැතුව. ඉතින් මං හිතනවා අපේ සීරම් එක ගත්ත අනිත් අයටත් බෙස්ට් රිසල්ට්ස් ලැබෙයි. මොකද මම ඔයගොල්ලන්ට දෙන රිසල්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේක තමයි අපේ පැකේජින් එක. මට ඇත්තටම දැන් මේවා පැක් කරන විදිය පෙන්වන්න බැරි වුණා. මොකද බඩු දැන් නත්තලත් එක්ක ඉඳ මං බඩු එහෙ මෙහෙ දාගෙන ඉන්නේ. ඉතින් මට ලස්සනට ඒක වීඩියෝ කරන්න බැහැ. ඉතින් මම හිතුවා පැක් කරාට පස්සේ ඔයගොල්ලන්ට එකක් පෙන්නනවා කියලා අපේ පැකේජින් එකේ එන විදිය. ඉතින් මෙහෙම තමයි එන්නේ. ෂීට් මාස්ක් එකක් ෆ්‍රී හම්බ වෙනවා. ඩෙලිවරි ෆ්‍රී එනවා ජනවාරි වෙනකන්, ජනවාරි අන්තිම වෙනකන්. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේකෙන් වෙන බෙනිෆිට්ස් ගැන කතා කරොත් ඔයගොල්ලන්ගේ උණු වතුර නාලා කොණ්ඩේ යන එක, එතකොට හිස් කබල වෙලිලා ඉස්සොරි එන එක, එතකොට මොන දේ කරලවත් කොණ්ඩේ වැවෙන්නේ නැති එක, එතකොට මෙන්න මේ හරිය වල ගොඩක් අයගේ තට්ටේ පෑදිලා තියෙනවා. ඉතින් ගැහැණු පිරිමි භේදයක් නැතුව දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපේ හෙයාර් සීරම් එක තාමත් පාවිච්චි කරේ නැත්නම් ඔයගොල්ලන්ට පාවිච්චි කරලා බලන්න පුළුවන්. බයි..